ගොඩබිම. අභිමානවත් ඉතිහාසයකට උරුමකම් කියපු ජාතියක් රටක්. මෙයාදී නම්වලින් ලෝ පතල වුණු ඔබේත් මගේත් ගෞරවනීය පූජනීය මව්බිම. මේ වටිනාකම්වලින් බොහොමයක් අතීතයට පමණක් උරුම වුණු ඉතිහාසයේ පොත්වල ලියවුණු රටක්. පසුකාලීනව අපට අහිමි වුණු ඒ වටිනාකම් මේ මව්බිම තුළ යළි ලබා දීමේ උවමනාව කලක්තිස්සේ හඬගා කිවූ ජාතියක්. එකී වගකීම පුද්ගලයෙකු වටා කේන්ද්‍රගත වනවාට වඩා කණ්ඩායමක අභිමතාර්ථ වෙනුවෙන් එකතුව ජයගැනීමේ උවමනාව මේ මාතෘභූමිය තුළ උවමනාවක් බවට පත් කරමින් අපේ රටේ දේශපාලන සංස්කෘතිය තුළ ගෞරවනීය පරිච්ඡේදයක් සටහන් කරමින් මේ රටේ ජාතික සමගිය ඔස්සේ නිෂ්පාදන ආර්ථිකයකින් රට යළි ගොඩනගන්න අභිමානයෙන් ගෞරවනීය ලෙස සිදු කිරීම සඳහා අවැසි පරිසරය මෙහි. අනිවරකම් ඉනිය කාලි நேர வணக்கங்கள். இலங்கை தாய்நாட்டின் 9வது நிறைவேற்று அதிகாரமிக்க ஜனாதிபதி அவர்கள் இன்று பதவி பிரமாணம் செய்து கொள்ள உள்ளார்கள். இந்து மத குருக்கள் மற்றும் இஸ்லாமிய மௌலவிகள் அனைவருக்கும் இனிய காலை நேர வணக்கங்களோடு நாங்கள் அவர்களை பணிவன்போடு வரவேற்கின்றோம். மற்றும் இங்கு வருகை தந்திருக்கின்ற இலங்கை தாய்நாட்டின் பிள்ளைகள் அனைவரையும் நாங்கள் அன்போடு வரவேற்கின்றோம். இந்த தேசிய நிகழ்வானது அதிகாரமிக்க ஜனாதிபதி அவர்கள் பதவி பிரமாணம் செய்து கொள்ளும் இந்த நிகழ்வினை நாங்கள் தேசிய என்றோம். ஆகவே அவற்றினூடாகவும் இணைந்து கொள்கின்ற அனைத்து உறவுகளையும் நாங்கள் இந்த வழியிலே ஹிந்து அண்ட் இஸ்லாமிக் ரிலிஜியஸ் ஹெட்ஸ், யுவர் எக்ஸலன்சிஸ், dignitaries, and we'd also like to bring to your notice that this national event is telecast and broadcast simultaneously in all channels. Gavin Surutu Mannidriye Dirum Denawaati Anuta Kumara Disanayaka Wanamama Sri Lanka Prajathantra Samajwadi Janaraje Janadhipathi Uri Karyaha Kartavya Sri Lanka Prajathantra Samajwadi Janaraje Aandrupa Vivasthawata Saha Neetiyata Anukoolawa අවංකව ඉටු කරන බවටද ශ්‍රී ලංකා ජනරජයට පක්ෂපාත වන බවටද මාගේ උපරිම සත්‍ය ප්‍රමාණයෙන් ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජයේ ආණ්ඩුක ව්‍යවස්ථාව ආරක්ෂා කොට අනුගමනය කරන බවටද ගෞරව බහුමානින් යුක්තව ප්‍රකාශ කොට ප්‍රතිඥා දෙමි. අනුර කුමාර දිසානායක වන මම ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජයේ ආණ්ඩුක ව්‍යවස්ථාව ආරක්ෂා කොට අනුගමනය කරන බවටද ශ්‍රී ලංකාවේ දේශය තුළ වෙනම රජයක් පිටවීමට කෙලින්ම හෝ අන්‍යාකාරයෙන් ශ්‍රී ලංකාව තුළදී හෝ ඉන් පිටදී ආධාර දීම, අනුබල දීම, අනුග්‍රහය දැක්වීම, මුදල් යෙදවීම, ධෛර්ය දීම හෝ දේශනා කිරීම නොකරන බවටද ගෞරව බහුමාන්‍ය යුක්තව ප්‍රකාශ කොට ප්‍රතිඥා දෙමි. I would now like to invite the 9th Executive President of the Democratic Socialist Republic of Sri Lanka, His Excellency Anura Kumara Disanayake, to make the inaugural address to the nation. ஜனாதிபதியாக பதவி பிரமாணம் எடுத்துக்கொண்ட
அனுருகுமார திசாநாயக்க அவர்கள் இப்பொழுது நாட்டு மக்களுக்காக உரை நிகழ்த்துவார். சமாஜ்வாதி ஜனராஜே கரு ஜனாதிபதி அனுருதி சாநாயக்க மத்துமான் கௌரவனி ஆராதனைய ஜாத்திய அமதிம சந்தாவும் வெடமும் வதால் கௌரவனிய மாநாயக அஹம்துரன் மகான்சீலாவின் அப்பி பியத்துமன்கின் குருக்கள் துமல்லவின் மவிலு துமல்லவின் இவ்வகையும் தானாபதி வருவன் மகாகுமசாரீஸ்வரன் இவ்வகையும் அக்ரவன்சக்காரத்துமா இவ்வகையும் ஆராதித்த சீலு அமுத்தான்கின் அவசர அப்படின்னு அப்பிரட்டி பிரஜாதந்திரவாதி வெதகத்ம லட்சணே தமாய் ஜனதா விசின் தமம் பாலனிட பத்கரகணியம் சொந்தா பாலகே தோரா பத்கரகணியம் நமுத் மெத்திவர்ணிட சந்த பிரகாசிட பத்கிரி மகா பாலகே தோரா பத்கரகணியமின் பமன பிரஜாதந்திரவாதி அவசன்வன்னே ஏ பிரஜாதந்திரவாதி மூலிக லட்சணிய குவத் அப்பேரட்டத்துல பிரஜாதந்திரவாதி சக்தி மத்கிரியம் வெனுவேன் விஹூயான்கே சக்தி மத்பாவி இவ்வகையும் நீத்திவல எம் சக்தி மத்பாவியாக அவசியபாபி பிரிதன்னு இனிசாமா பிரதம கூட்டம் அப்பேராட்டை ஜனதாவட்ட தனுவத்கரன் கெமதி மேராட்டை பிரஜாதந்திரவாதி வினுவின் மாகி உப்பரிம கெப்பவீமு மாகி தூர காலைய துல்த்து என்னும் கரணம்னு சூதான் இவ்வகையும் அப்பேராட்டை மெத்துவாரணேகதி பலகோமாருவேதி ஏ பிரஜாதாந்திரிகளை சிசிதுவும் இத்திஹாசியாக திபினவும் கிசிது விட்டக மெத்திவாரணிக்கு திசிதுவின் பலவோ மாறுவ கிசிது நாயகி பிரதிஷேப கொட்டனே ஏ அணுவ யமீன் ஈட்டப்பு ஜனாதிபதி கர்வராணி உத்தமசிங்க மெத்துமா ஜனதாவகே ஜனவரம் சுகதோ பிளியார கனிமி மே பிரஜாதந்திரவாதி பலவோ மாறுவினு எதுமாகி கெப்பவீம எதுமாகி ஆதர்ஷேட்ட பேன் மிசுது வந்தேன் இவ்வகையும் அப்பீத்தா கெம்புரின் தேரும் வரன் திபினவா அப்பட லபின் இத்தாம அபியோகாத்மக ரட்டா அப்பே தேசபாலனே மேட்ட வட பிரிசுது வீத்து ஜனதா விசாலிச அபேட்சாக்கர யாப்பா தேசபாலன சாஸ்கிருதிக அவசியதாவே திபினவா இது அப்ப ஏவினியும் கேப்பவின் சூதானம் அப்பிரட்டே தேசபாலகையா தேசபாலனை பிள்ளைபந்தவும் புதுப்பருவே சங்கி திபின் அயாபத் அதஹசா ஏ சுதுசு நேத்து தனக்கு வகை அதஹசா நிகழ்வானது உத்தியபூர்வமாக நிறைவு செய்யப்பட வருகின்றது. அத முழு ராட்ட எக்கமிட்ட கட்ட சுப நகத்திட்டு ராட்ட அனுரட்டு கரு ஜனாதிபதி துமணி
පොහොසත්රටක් ලස්සන ජීවිතයක් ජනතාවගේ අපේක්ෂාවයි. ඒකේ විශ්වාස තබූ ජනතාව තම පරමාධිපත්‍ය අයිතියෙන් ඒ ජනතා අපේක්ෂා ඉටු වීම අපේ බලාපොරොත්තුවයි. සන්තෝෂයක් අවුරුදු ගානක දශක ගානක බලාපොරොත්තුවක් අද එක අපිට ලබා ගන්න පුළුවන් වුණා. ඉතින් අද ඉඳන් වැඩ රට හදන වැඩි ජනතාව අපි මත තබා තියෙන අනු සහෝදර මත තබා තියෙන විශ්වාසය වෙනුවෙන් අපි කැප වෙලා වැඩ කරන. හරිම සන්තෝෂයි. අපි ආවේ තවත් දුර ගමන ජාතික ජනබලවේගය කියන්නේ ව්‍යාපාරයක්. අපි සියලු දෙනාම එකට එකතු වෙලා මේ රටේ පුරවැසියාගේ ආරක්ෂාව වෙනුවෙන් අපි ඉදිරියට පැමිණිලා ජාතික ජනබලවේගයේ නියෝජනය කරපු ඒ පක්ෂ නායකත්ව අනුකම්පාවක් නිසා නායකතුමනේ අද මේ රටේ නවවෙනි විධායක ජනාධිපතිවරයෙක් පියවර දුන්නා. අපේ වගකීම, අපේ යුතුකම සහ අපිට මේ රට වෙනුවෙන් ඉදිරියට කරන්න තියෙන සියලුම දේවල් මේ පුරවැසියා ප්‍රමුඛ පුරවැසියාගේ ආරක්ෂාව සියලු දේවල් සිද්ධ කරනවා. ඉතින් මේ රටේ ජනතාවට ස්තුතිවන්ත වෙනවා මේ ජාතික ජනබලවේගයේ වෙනුවෙන්. ජනතාවගේ අරගලය ජයග්‍රහණය කරා. මේ අරගලය ප්‍රජාතන්ත්‍රවාදීව තව ඉදිරියට ගෙනියන්න ඕන.
විශ්වාස කරනවා ඉතුරු ප්‍රගාන සාර්ථක කරන්න පුළුවන් කියලා. මේක ආරම්භයක් විතරයි. අපි ඇත්තටම බලාපොරොත්තු වෙච්ච විදිහට මේක ආරම්භය විතරයි. ඒක නිසා අපේ ආදර්ශයෙන් ජනතාවගේ අනුමැතිය සහ උදව්වෙන් අපි මේ රට හදනවා. අපි මේ රට ජනතාවට වෙච්ච පොරොන්දුවක් තියෙනවා. දේශපාලකීන්ට ජනතාවට නැති දේවල් අවශ්‍ය නැහැ කියලා අපි ඒක ඒ වගේම රකින්නවා. ඔබ අදපත් කරගත්තේ මේ රටේ අන්තිම විධායක ජනාධිපතිවරයා. මීට පස්සේ විධායක ජනාධිපතිවරු නැහැ. විධායක ජනාධිපති ධුරය අහෝසි කරන ජනාධිපතිවරයා තමයි පත් කරගත්තේ. ඒ සඳහා සහාය දෙන්න කියලා රටේ ජනතාව හැමෝගෙම අපි ඉල්ලා හිටනවා. පාර්ලිමේන්තුව විසිරනවා. ඒක තීරණය කරා විදිහේදී. තුන්දෙනෙක් පාර්ලිමේන්තුවේ ඉඳලා 100ක් ඉඳලා මාධ්‍ය විශාල බලයක් නැතුව, මූල්‍ය විශාල බලයක් නැතුව, මහා රාජ්‍ය බලයක් නැතුව මේ රටේ ජනතාව ලැබු ජයග්‍රහණයක් අපි ජනතාවට ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම ජනතාවට වෙච්ච පොරොන්දු අකුරක් නැර ක්‍රමානුකූලව මේ රටේ ජනතාව වෙනුවෙන් ඉෂ්ට කරනවා කියන පොරොන්දු අපි මේ රටේ ජනතාව වෙනුවෙන් දෙනවා. සියලු දෙනාටම එහෙනම් ජය වේවා. කාද පාර්ලිමේන්තුව විසිරුවන්නේ? පාර්ලිමේන්තුවේ නොබෝ දිනක මේ විසිරුවනවා. තා මූලික කටයුතු තියෙනවා. මේක සංක්‍රාන්ති අවධියක්, බලුහමාරුවක් සිද්ධ වෙනවා. මූලික කටයුතු අද සිද්ධ වුණා. අනික් කටයුතු ඊළඟට සිද්ධ වෙනවා. අනිවාර්යයෙන්ම ප්‍රබල මහජන බලයක් සහිත පාර්ලිමේන්තුවක් ගොඩනැගෙනවා. ඔබ විශ්වදී ඒක අපි ඉස්සරහට තීන්දුව කරමු. ඒක ජනතාව විසින් තීන්දුව කරනවත් එකම අපි තීන්දුව ගන්නවා. ඔබ සියලු දෙනාට නම් බොහොම ස්තුතියි. වාහනේ හිර වෙලා තියෙන්නේ. එහෙනම් අපිට අවසර දෙන්න. ඔබතුමා කිව්වා මේ රාත්‍රියේ නිවුස් කර මොකක්ද කියන්නේ? ඔව් ඒක ඒක අද හෙට රාත්‍රිය වල බලා ගන්න පුළුවන්. අනිවාර්යයෙන්ම ජනතාවාදී ජයග්‍රහණයට සූදානම්. ඕ නෑ අපිට මෙහෙමයිනේ. දැන් ඇත්තටම අපි අපේ මූලිකම අවශ්‍යතාවය තමයි මේ දූෂිත පාලනය අවසන් කරන එක. මොකද අපි හිතනවා මේ දූෂිත පාර්ලිමේන්තුව, මේ දූෂිත පාලනය එක මොහොතක්වත් තිබිය යුතු නෑ. නමුත් අපිට ඕනකම තිබ්බට ජනාධිපති දුන්න වහාම ඊළඟ මොහොතේ එක කරන්න බෑ. අපිට විශේෂයෙන්ම අපි පාර්ලිමේන්තු මන්ත්‍රි ධුරය හිස් වෙනවා. ඒ මන්ත්‍රි ධුරය අපිට පත් කරගන්න ඕනකම තිබෙනවා. ඉන් අනතුරු අපි ඉතිරි ක්‍රියාවලිය හැකි කඩිනමින් යනවා. ඒ කියන්නේ එක විනාඩියක්වත් ප්‍රමාද කරන්නේ නැහැ. පාර්ලිමේන්තුවේ කොච්චර කාලයක්ද අවම? විශේෂම අවම දින 53ත් උපරිම දින 66ත් අතර නිසා අවම දින ගණන් අපි පාර්ලිමේන්තු මැතිවරණය ගේනවා. ඒ වගේම ජනතාව කියලා මුකුත් එපා කියපු දේ ටික විතරයි ඕනේ. අනිවාර්යයෙන්ම අපි ඒ කියන්නේ පෞද්ගලිකව කාටවත් මුකුත් දෙන්න නෙවෙයි ආවේ. නමුත් රටට හොඳක් කරන්න, රටට යහපතක් කරන්න. ඒ නිසා අනිවාර්ය ලෙසම කියපු හැම වැඩක්ම අකුරක් නැහැ ඍතු කරන. ඒ ගැන කිසි සැකයක් තියාගන්න එපා. විශේෂයෙන්ම අපිට පෙරේද දිනේ 157ක ඉක්මවපු ඡන්ද සංඛ්‍යාවක් ලබා දීලා මේ රටේ ජනතාව 3% කියලා ඔච්චම් කර අපිට කලින් 3% තමයි 42% ඉක්මවපු ඡන්ද ප්‍රතිශතයක් දක්වා වර්ධනය වුණේ. ඉතින් ඒ අපි ගැන බලාපොරොත්තු තියපු සියලුම ජනතාවටත් අපිට ඡන්දෙ නොදුන්න අයටත් අපි ඒකත් කියන්න ඕන. අපිට ඡන්දෙ දුන්න අයගේ බලාපොරොත්තුත්, ඒ වගේම ඡන්දෙ නොදුන්න අයටත් ඒ ඡන්දෙ නොදුන්න අයටත් සාධාරණ ඉටු වෙන ලෙස අපි මේ රට මේ දීපු සියලුම එකඟතා පොරොන්දු අපි ඉදිරියට අරගෙන යනවා. පොදුවේ රාජ්‍ය සේවකයෝ ඒ වගේම ගුරුවරු ඇතුළු සියලු දෙනාට අපි වඩාත් හොඳ ජීවන තත්ත්වයක් උරුම කරලා දෙන්න ඕන කරන පසුබිම නිර්මාණය කරනවා. ඔව් උඩට ගන්නවා.
ඒ වගේ නේද?